එතකොට අපේ ප්‍රදාසකතුමී මහත්තයතුමා පුතේ ලංකාවට කපු ගේල එක්කෙන ඉන්නේ. ඉංග්‍රීසි භාෂාවෙන් තමයි උඹ වෙලින් සිංහල කියපම් පුතේ. අකටද දන්නේ නැහැ බැ. එක්තරා සංජාතුවතරේ ෆෝන් එකකම් වලින් සංජාතන ඒකට සාක්ෂිත්ව සමිතිය සාදර මහත්තයා ලබන්නේ තියෙන ඉන්නවා. ඔව්. ඉතින් ඇත්තටම අපි ආඩම්බර වෙනවා අද මේ අනුකරුවන් දවිලා ඉන්න එක පුතුමා. ඒ අපිට හුඟක් සන්තෝෂයි. ඒ කතාවඳ ඒ කතිගුණ රූපේ ඇත්තටම අපිට දැන් ඉපා ගන්න බෑ ඔබතුමා මේ මේ සංගීත ක්ෂේත්‍රයට ආපු එක නම් අර අකලට වැස්ස පොදු වැස්සක් සමානයි කියලා හිතන්නේ. බොහොම ස්තුතියි මේ මට ඒක මතකයි හොඳට මතකයි මම මුලින්ම ස්ටේජ් එකට නැගලා සින්දුවක් කිව්වේදා ඒ පුහුගුඩ පෙහකම්මල සුමිත් කියන ඔබ එදා ගායනා කළේ කලියුග කාලේ තියෙන ගීතේ මේ මං හිතන්නේ මං ගීත දෙකක්ද කොහෙද ගායනා කරා එකක් කලියුග කාලේක උපන්න නෝනක් කාර්ය දෙන්නේ කියන මේ මාමයි බෑ නෑ කියන ගීතේ අනිත් එක මට ඕන් මං තාත්තට බලෙන්න කිව්වා මට උන්මාසිතෝන් කියන්න ඕනේ ඔව් ඊට පස්සේ මං ඒකත් කිව්වා එදා තමයි මං හිතන්නේ ඔය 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 සම්දර්ශණයෙන් තමයි පටන් ගත්තේ බන්දුල විජේවීරා රෝහණ බද්දගේ මාමයි බෑ නෑ කියන විදිහට ඒ කියන්නේ නම් දෙකක් පටවඳගෙන ඒ දෙන්නාගේ ගීත එකට ගායනා කරන්න. ඔය ඔය ඕක තමයි පළවෙනි සම්දර්ශනේ. උගුඩ පෙහකම් වල තිබු සම්දර්ශනේ. ඔය දැන් ඔය සිද්ධිය වෙනකොට අර කිව්වා වගේ ඔබට වයස අවුරුදු 5ද? 5ක් 6ක් විතර ඇති ඔය වගේ කාලේ. ඒ කියන්නේ 81 82. නෑ. ඔබ ඉපදුනේ ඔබ ඉපදන්නේ මම 79 ඉපදුනේ. ඒක තවත් වයසයි. නෑ ඔබ තරුණ පිළේ. මම කිව්වේ මේ නෑ බලන්න දැන් ඒ අපේ ප්‍රේක්ෂකීන් ඔබේ මනසේ ඇඳ ගන්න විදිහ. තවත් දුරකතන මුතුමක් තියෙනවා අපි නිදහස් කළාම ගීතයකට යමු. කතා කරන්න කවුද මේ කවුද මහේශය මම ශාසික ජයතිලක කියලා මිත්‍රගේ මිත්‍රේ හොඳයි ශාසික කතා කරන්න ආනන්ද විද්‍යාලයේ එක පන්ති අපි හිටියේ මිතරට මතකද නැහැ ගොඩාක් කාලෙකින් මේ මිත්‍රව දැක්කේ කොහොම හරි මට කියන්න තියෙන්නේ අර අනිත් ප්‍රේක්ෂකයෝ ශ්‍රාවකයෝ පන්සිකයෝ කියෝ වගේ අපරිමිත සතුටක් ඔහු අපේ මිත්‍රේ අතරම ඉස්සරත් ඔය මේ ප්‍රමාදයේ තිබුණා මහේශය ඒ කියන්නේ අපි හැමදාම බ්‍රහස්පතින්දම අපට අවසාන පීරියඩ්ස් දෙක තිබුණේ කම්පියුටර් පීරියඩ්ස් එකක් අපි ඉතින් පන්ති දෙකම එකට එකතු වෙලා පොඩි පවත්වනවා මේ එක්තරා රැස්වීමක් ඉතින් මිත්‍රට තාත්තගේ ගීතයක් ගයන්න කිව්වත් බොහොම ඇලිමැලි කරලා බොහොම මේ ඒක නොකර ඉන්න තමයි උත්සාහ කරන්නේ බලහත්කාරයෙන් වගේ ගීතයක් ගායනා කරන්න පොඩි ලැජ්ජාශීලී බවක් තිබුණා ඒ කාලේ හැබැයි අද අපි සතුටු වෙනවා මිත්‍ර මේ ශිෂ්‍යට ඇවිල්ලා අපේ කලාවලක් වගේ විශේෂ අවස්ථාවක ගීයක් ගැවුවොත් ඇරෙන්න නිතර ගීත ගැයුවේ නැහැ මිත්‍ර නමුත් අපි බලාපොරොත්තු වෙනවා කවදා හරි දවසක මට මතකයි ටීඑම් ජයරත් මහත්මයාගේ පුතා අපේ සුරු ජයරත්න ජයලත් මනෝරත්න මහත්මයාගේ පුතා භානුක මනෝරත්න අපි ඔක්කොම එකට එක පන්තිවල සමවයසේ පසු වුණේ ඉතින් මිත්‍ර දැකීම සතුටක් මිත්‍ර වගේ මිත්‍රේ ක්ෂේත්‍රයට පැමිණීම සතුටක් අපි ඉතාමත්ම සතුටු වෙනවා මිත්‍ර සුබ පතනවා සුබ අනාගතයක් වෙන්න කියලා ඉතින් මිත්‍රට මතකද නැහැ අතීතේ අපි ආනන්ද විද්‍යාල උසස් පෙළ කලාංශයේ ගෙනම ලැබපු කාලේ ඔව් සැබවින්ම මතකයි ඔබතුමාත් හොඳින්ම මතකයි මම මේ ඔබතුමා කොහෙද ඉන්නේ කියලා හොය හොය සිටියා කාලයක් මේ මේ බොහොම ඉස්සරහ කතා කරාට මේ මේ ඔව් දැන් ශාසික මේ මොනවද මං කමන්නත් දන්නේ නැහැ මිස් අපි කතා කරමු මං ඔබේ දුරකතනක ලබා ගන්නම් මැදිරින් කතා කරලා මහේශාය බොහොම ස්තුතියි ඔබ ඉතාමත්ම අලංකාරවත් මේ බොහොම හෘදයාංගම විදියට මේ වැඩසටහන කරනවා බොහොම ස්තුතියි ඒ වගේම විශේෂයෙන් ඔබටත් යමක් කියන්න ඔබ ආනන්ද විද්‍යාලයේ හැදී වැඩියට හැදිනු වැඩුණු ශිෂ්‍යයෙක් ඉඳ වෙන්නේ නැති ඒ ඔබේ වචන පැහැදිලි කතා කරන විලාසය හොඳයි ලෙන්ගතුයි ඔය தත්ත්වය ඔහොම ඉස්සරහට කරගෙන යන්න කවදා හරි අපිට පුළුවන් වෙයි ඔබෙනුත් සෑහෙන වැඩක් කරගන්න නේද හොඳයි සුභවතන අපිත් එක්ක කතා කරලා අපි යනවා ගීතයකට ඉක්මනින් මම දන්නේ ඊට කලින් මට පොඩි කොටසක් ගායනා කරන්න මම බලාගෙන හිටිය ඔබෙන් අවස්ථාවක් ගන්න මේ ඔබ ප්‍රේම කරන ඔබේ කුමාරී මට දාදරේ කියලා